தான் பாக்கின் லீக்கிற. ஆனால் அவட பின்னால் ஈக்கிறாரு. இது வந்து மந்திரவைக்கு எடிட்டான பொடியன் உண்டு. இவரும் சேர்ந்து டிக்கெட் காடுங்க. இதுக்கு வார මන්ත්‍රීමාරිකාන ඇමතිවරු අවුங்களுக்கு ටිකේට් උடைக்கிறல்ல පාවම්. දුප්පත් ජනතාව ඉන්න මිනිස්සු ඒකොට ටිකේට් කඩනවා. එමෙතු කන්නේ ඒ මල්ලිත් එක්ක ඉන්නවා තව මල්ලි කෙනෙක්. එයා ටිකේට් කඩලා යුනිෆෝම් ඕනනේ. මම පූජ්‍යතුමා යුනිෆෝම් තියෙනවා. ඒ වගේම මේ පුතා මෙයා ඔයාට සපෝට් කරනවද? කො එයාගේ යුනිෆෝම්. මෙයා මధుර විද්‍යා මොනවද දන්නවද? නං නිකන් අහන්නේ. යුනිෆෝම් ඕනනේ. මෙයාගේ යුනිෆෝම් කො? එයා බොරු අලුතෙන් ඇවිල්ලා බොරු කියනවා. අලුතෙන්? ඇවිල්ලා පුරුදු වෙනවා. පුරුදු වෙනවා. එතකොට යුනිෆෝම් දැන් නැද්ද? මෙයාට අයිති ඇමති කවුද? MMC. මල්ලිගේ නම? අද සපෝට් දැන් මේක දාන්නේ පොඩ්ඩකින් දාන්නේ. ආ යුනිෆෝම් දාලා හරිද? නෑ ඈ මොනව නේ මං කියන්නේ යුනිෆෝම් දාගෙන ඇවිල්ලා කරන්න ඕනේ හරිද? හොරකම් බෑ රට හදන්න ඕනේ හරිද? හරිද? අපි අරගලකාරයා. හොරකම් බෑ ඕන ඇමතිම එන්න කියන්න. හොරකම් බෑ හරිනේ? මෙයා මధుර එඩිට් වෙලා ඉන්න එක මූණ බලන්න. ආ එතකොට බේක හොර කරලා ගියා නම් යුනිෆෝම් දාන ආමිට යුනිෆෝම් තියෙනවා නේ විදින් දැන් මට තියෙන යුනිෆෝම් පූජ්‍යතුමාගේ. හරි නැත්te කියන එක. එමෙතිවරු ආවනා එයාට සල්ලි කඩන්නේ. එහෙනම් මේ සල්ලි කාටද යන්නේ? දුප්පත් ජනතාවට නේ එමෙතිවරු බිස්නස්. ඒ හින්දා කිව්ව හරිද? අයියා වැරදිද? වැරදි නම් කියලා දැන්. රට හදන්න ඕනේ. මම මුස්ලිම් පූජ්‍යතුමා නායක, ඕගොල්ලෝ නායක හාමුදුරුවෝ වගේ මුස්ලිම් පූජ්‍යතුමා මාව දැකලා ඇති. මට ඕනේ රට හදන්න ඕනේ, හොඳ නායකයා ඕනේ. ආ සක්කිලි ඔක්කොම යන්න ඕනේ. ඒකට තමයි අරගල කෙරුවේ. ඒක අප්සෙට් වුණා. හැබැයි අපි රට හදන්න ඕනේ. දන්නේ නේ මෙයා කවුද කියලා? ආ නේ හතර දෙනා ආවා. ඒ වෙලාව ටක් ගාලා සල්ලි ගත්තා කොල්ල සෙට් එක. එයා ෆන් එකට එනවනේ. ගත්තා. ගණ්ඩ බලන්න එයා අර මේක දාලා තියෙන්නේ බලනකොට මధుර වීට එඩිට් වෙලා ඉන්න කෙනා වගේ නැද්ද? ආ මේ මගේ නෝනත නේ මගේ දුවත කොහොමද එන්නේ බයයිනේ. උස්සගෙන ගියා නම්. මං කියන්නේ අපිට රට හදන්න ඕනේ. ඔය මේ සල්ලි යන්න ඕනේ දුප්පත් ජනතාවට. ඒක යන්නේ එමෙතිට විතරයි. එයා ඒ පුරුදු වුණා පුරුදු වුණා යුනිෆෝම් දාන්න ඕනේ. හරිද මං කියන්නේ අයියා වැරදිද? අයියා කියන්නේ ආ හරි. එහෙනම් ගිහලා එන්න. අන්න යනවා දන්නවද? පට්ට බොරු රට හදන්න ඕනේ. හරි මචං හරිද? දුන්නේ නේ. Thank you. අර මම ඒක සෙට් වෙලා ඔබතුමාට මම අර ඇවිල්ලා හදලා දෙන්න මේක. ආ හරිද? ඕකේ. ආ. කරානේ නේ මං කියපු දේ. අපේ පුරවැසි අයියා අතේ පොඩ්ඩ අප්සෙට්. ඒක මිෂන් එකේ ගිහිල්ලා අපි මේකට මෙයාට උදව් කරමු මේ අයියාට. අයියා නාවලපිටි කිව්වා. නාවලපිටි ගොඩම මුස්ලිම් කට්ටිය ඉන්නවා. එහෙ ඔක්කොම අයියා මල්ලි වගේ ඉන්නේ. අයියාට මම උදව් කරන අනිවාර්ය අයියාගේ නම අවුලක් නෑ නේ. චාමික කුමාර. ආ? චාමික කුමාර. චාමික කුමාර අයියා මේ මොකද වුනේ මේ අත? මැෂින් එකට මිෂින් එකේ වැඩේ නේ කෙරුවේ. ඒ හින්දා මේ එයාගේ නහර ඔක්කොම වැඩ. මම චරෝ තෙරපි නිසා කියන්නේ වැඩ. අයියාට අපි ඔක්කොම එකතු වෙලා උදව් කරමු. එයා රස්සා කරන එඟ මාර ෆිට් එකේ ඉන්නේ. එයාට ඒ අත දාන්න ඕන. මේ අත හදා ඒ සිස්ටම් එක තියෙනවා. ඉන්දියා ගිහලා කරගන්න පුළුවන්. කවුරු හරි මේ රටේ ඉන්න කොර මුස්ලිම් දෙමළ ක්‍රිස්තියානි කවුරු වුණත් මේ රටේ පුරුෂ කවුරු හරි මෙයාගේ වීඩියෝ දැක්ක ගමන් මට කෝල් කරන්න කෙලීම මෙයාව හම්බ වෙලා මගේ අතට සල්ලි දෙන්න එපා. මේ අයියාගේ අතට සල්ලි දෙන්න එපා. මෙයාව එක්කන් ගිහලා ඉන්දියාවේ හරි හොස්පිටල් කොයි හොස්පිටල් හරි වැඩේ කරලා දුන්නා නම් හරි සල්ලි දෙන්න එපා. වැඩේ කරලා දෙන්න හැමෝමට ආයිබෝ ස්තුතිවන්ත වෙනවා. වැරදි වුණා නම් සමාවෙන්න. අපි ඔක්කොම එකයි. අපි we are one. நாங்க எல்லாரும் ஒன்று. රට හදන්න ඕනේ. හොඳ නායකයෝ ඕනේ අපිට. හොඳ රට ඕනේ. එතනේ. ඈ රයිට් ඕකේ බයි බයි. මේක.